මට වීඩියෝස් ටිකක් කරන්න හිතුණා මේ අපේ ලන්ඩන් වල ඉන්න යාළුවෝ මෝටර් බයික් පදින කට්ටියත් එක්ක. ඉස්සර මේ මගේ මෝටර් බයික් එක මේක 1800 BMW 91 horsepower, nearly 378 kilos බරයි මේක. ඒ වගේම මට කියන්න ඕන වුණා මේ මම ඇවිල්ලා ඉන්නේ මේ ලන්ඩන් වල ඒස් කැෆේ කියන පබ් එකට. මේක 1938 වල ඇරලා තියෙන්නේ. එතකොට ඒ දවස්වල ඉඳලා මේක පැවතගෙන ඇවිල්ලා තියෙන සමහර කාලවලදී මේක ක්ලෝස් ඩවුන් වෙලා තියෙනවා. බට් මේකට ගොඩක් ටුවරිස්ට්ස්ලා එනවා මේ බලන්න ඇවිල්ලා මේ මොකද මේක මේ හිස්ටොරික් ප්ලේස් එකක්. ඒ වගේම මේක ලොකේට් වෙලා තියෙන ලන්ඩන් වල වෙම්බ්ලි කියන ඒරියා එකේ.